Welcome to EPAL channel. Contacting Vero verified right owner. Verified rights owner contact කරගන්න තිබ්බ එක ඉන්සිඩන්ට් එකක් මේක. ඉතින් තමන්ගේ පැත්තට තමන් හිතනවා නම් මේක වැරද්දක් කියලා මේ වැරද්දක් නැහැ කියලා ඔයාට පුළුවන් Vero මේ right ownerම contact කරන්න. මේ contact කරපු එක අවස්ථාවක් දෙන්නේ මේ confidence එක ඔයගොල්ලන්ගේ boost කරන්න තමයි කියන්නේ. මොකද ඔයා දැනගෙන මේව කරලා කරන අවස්ථාවක් කරන්න යන්න එපා. ඊට අමතරව මේ හොඳ ලොකු brands එකක් තියෙන brand එකක් තියෙන එකක් නම් ඉතින් ඊට අමතරව අපි නොදන්න දේවල් තියෙනවා. දැන් Vero list එක ගොඩාක් තියෙනවා. අපි නොදන්නේ ඒවා. ඉතින් ඒවා දැක්කම අපිට හිතෙනවා මේක ඇත්තටම Veroද. ඉතින් ඔයාට පුළුවන් මේ ගැන කතා කරන්න. කතා කරලා ඒ verified right owner ට පුළුවන් නම් eBay එක දැනුවත් කරන්න මෙහෙමයි කියලා. නැත්නම් ඔයාට පුළුවන් eBay දැනුවත් කරන්න ඔයාට strike එක නැති වෙනවා. ඊට අමතරව flag වෙන එක නැති වෙනවා. අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. Better to contact if you are in a doubt. ඒක ඇත්තටම සැකයක් ඉන්නවනේ. ඔබ ඇත්තටම contact කරන්න. මේ confidence එක ඇති කරන්න. මේ contact කරා කියලා වැරද්දක් වෙන්නේ නැහැ. ඔයාට කතා කරන්න පුළුවන්. right මෙතන appeal එකක් කරලා තිබ්බා මේ සහෝදරයා. ඉතින් මේකේ තියලා තිබ්බේ එකයි your appeal has been approved. ඒ කියන්නේ appeal කරලා තිනවා මේක වැරද්දක් දැනුත් කරපු එකක් කියලා. මේ item එකත් මගේ Vero list එකේ තියෙනවා. right එතකොට මම මේ එයා එකෙන් ගත්ත අර confidence level එක තමයි අපිට වැදගත් වෙන්නේ. confidence එක කොච්චරද කියලා එයාට එක කතා කරලා විසඳ ගන්න පුළුවන් වෙච්ච එකට. any action taken on your account or listing has been have now been removed. For more information on the policy, please see our previous email. To release these items, go to eBay. මෙයා කියනවා eBay එකෙන් කියනවා මේක release කරන්නත් කියලා. හැබැයි release නොකර යුතු item එකක් මේක. ඒකට eBay එක මේක අයින් කරලා තියෙනවා. මේක ඔයාලට release කරන්න පුළුවන් කියලා. මේක හොඳම දේ තියෙන්නේ එයා contact කරලා තියෙනවා. මේක මේ Vero කියන verified rights owner. එයා එවලා තියෙනවා මෙන්න මේ වගේ message එකක්. Creative Qt එකෙන්ම we have request eBay to reinstatement of the listing. ඒගොල්ලෝ කියලා තියෙනවා reels කරන්න කියලා. Please disable it as soon as it gets restored and kindly avoid using Creative Qt continuing in future. Content in future, sorry. ඉතින් මේක eBay එකට ඒගොල්ලෝ කියලා තියෙනවා release කරන්න කියලා. ඒතකොට eBay එක දැන් okay. හැබැයි ඒගොල්ලෝ කියලා දැන් මෙතන ඒගොල්ලෝ ඇත්තටම හොඳ මේ කියන්නේ හොඳ මේ අන්ඩර්ස්ටෑන්ඩින් එක තියලා දැන් මේ වලේ වැටුණ කෙනාව වලෙන් උඩට මේ ගන්න තමයි try කරලා තියෙන්නේ. ඉතින් ඒගොල්ලෝ කියලා තියෙන right මේක disable කරලා මේක restore කරලා තියෙනවා restore කරලා තියෙනවා. හැබැයි ඔයා මේක active වුණ ගමන් disable කරලා දාන්න. ඊට අමතරව මීට in future අනාගතයේදී අපේ මේ Qt content මුකුත් කරන්න යන්න එපා. ඉතින් හිතන්න කොච්චර හොඳ communication එකද තියෙන්නේ කියලා. එයා වැරද්ද කරලා තියෙනවා. වැරද්දා මේ සහෝදර කියලා තියෙනවා. eBay එකටත් කියලා තියෙනවා. මේකටත් කියලා තියෙනවා. මේගොල්ලෝ කියලා තියෙන eBay එකට reinstate කරන්න කියලා. ඒ කියන්නේ ඔයාව බේරගෙන තියෙනවා. ඊට පස්සෙත් කියලා දෙන advice එකක් විදිහට ඊට පස්සේ මේක කරන්න එපා කියලා. account එක flag වෙන්නෙත් නැහැ account එක issue එකක් වෙන්නෙත් නැහැ. ඉතින් මෙන්න මේ වගේ තමයි කතා කරන්න ඕන. මේ වගේ තමයි කතා කරලා confidence එකක් ගන්න ඕන. ඔයාට පුළුවන් වෙයි එතකොට issue ගන්න නැතුව කරගෙන යන්න. ඉතින් මේක මට ඇත්තටම pinpoint කරලා පෙන්නන්න අවශ්‍ය වුණා. මොකද අපි sell කරනවා විතරක් නෙමෙයි අපි එතනින් එහාට දෙන ප්‍රශ්න ගැන දැනුවත් වෙන්න ඕනේ. ඒ වගේ දැනුවත් වෙන ඒවා අපි බෙදා ගන්න ඕන. අන්න ඒක තමයි වෙන්නේ. practical දේවල්. මේ මවාපෑම්මත් මොකක්වත් නෙමෙයි. ඒතර ප්‍රැක්ටිකල් දේවල් අපි බෙදාගන්න තව කෙනෙක් කන්ෆිඩන්ස් ලෙවල් එක ගොඩක් උඩට යනවා. එතකොට එයාට පුළුවන් වෙනවා තනියෙන් නැගිටින්න. වෙන කාගේවත් මැදම යන්න නැතුව. ඉතින් මම හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා ලොකු දෙයක්. ඒක තමයි ඇත්තටම විය යුත්තේ හැම වීඩියෝ එකකම මම කියනවා වගේ. ඉතින් face confidently don't give up. confidently face කරන්න කවදාකවත් give up කරන්න යන්න එපා. ඔයාට පුළුවන් ඔයාගේ ඇතුළෙන්ම ඔයාව නිර්මාණය කරගන්න. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එකේ තියෙනවා EPAL hub. ඒක subscribe කරලා යක්ෂකයා තියෙන යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධනය කරන ඉදිරියටම යන්න ඔයාව හොයාගන්න යක්ෂකයා තුරන පුළුවන් මේකේ පුළුවන්. එහෙනම් බොහොම ස්තුතියි, all the very best. Bring modern Sri Lanka, happy selling.